ආයුබෝවන් සුබ දවසක් කියලා අදත් ඔයාව බොහොම සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකෙන් ගේන තව අලුත් වීඩියෝ එකකට. ඉතින් ගොඩක් කාලයකට පස්සේ තමයි ඔයාලට වීඩියෝ එකක් ගේන්න පුළුවන් වුණේ. හැබැයි බොහොම කාලයකට පස්සේ ගේන වීඩියෝ එකක් වුණාට මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. මොකද අපි හැමෝම TikTok බලනවානේ. TikTok බලද්දී අපිට අහම්බෙන් දකින්න ලැබෙන වීඩියෝ එකක් අපිට පස්සේ ආයි බලන්න ඕන කියලා හිතුනොත් ඒ වීඩියෝ එක අපි ෆලෝ කරපු කෙනෙක්ගෙත් නෙමෙයි නං. එහෙම නැත්නම් ඒ වීඩියෝ එක දාපු කෙනා කවුද කියලා අපි දන්නෙත් නැත්නම් කොහොමද මේ වීඩියෝ එක ඉක්මනින්ම හොයාගන්න කියන එක තමයි අද කියා දෙන්නේ. කොටින්ම කියනවා නම් අද කියා දෙන්නේ TikTok එකේ history එක browse කරන විදිය. හරි. මම එහෙනම් දැන් ඉස්සෙල්ලාම මගේ TikTok එකට යන්නම්. TikTok එකට ගියාට පස්සේ අපි සාමාන්‍යයෙන් දන්නවා මොනවා හරි වීඩියෝ එකක් ඔටෝ ප්ලේ වෙලා පෙන්නනවනේ. මෙන්න මේ වගේ මේ වෙලාව නම් ලයිව් එකක් යන්නේ. හරි. ඊට පස්සේ අපි යන්න ඕන අපේ ප්‍රොෆයිල් එකට. මම ඔයාලට පෙන්නන්නම් ප්‍රොෆයිල් එකට යන විදිය. නොදන්න කෙනෙකුට ඒක ප්‍රයෝජනවත් වෙන්න පුළුවන්. මෙන්න මෙහෙමයි ප්‍රොෆයිල් එකට යන්නේ. මම ඊතාලියක ලකුණු කරලා පෙන්නන්නම්කෝ ප්‍රොෆයිල් අයිකන් එක. මම මේ රතු පාට ඊතාලියකින් මේ දැන් ලකුණු කරලා පෙන්නන්නේ. මෙන්න මේක තමයි ප්‍රොෆයිල් අයිකන් එක. ඔන්න ඔය ප්‍රොෆයිල් අයිකන් එක උඩ එකපාරක් ටච් කරන්න. ඊටකොට අපේ ප්‍රොෆයිල් එක ලෝඩ් වෙනවා. මේ විදිහට ඔයාගේ ප්‍රොෆයිල් එක ලෝඩ් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මේ මගේ TikTok ප්‍රොෆයිල් එක තමයි පෙන්නන්නේ. ඊට පස්සේ ඔයා කරන්න ඕන මේ ප්‍රොෆයිල් එකේ දකුණු පැත්තේ ඉහළ කෙළවරේ තියෙනව නේද ඉල් කැලි තුනක්. මම මේ ඊතාලියකින් ඔයාලට පෙන්නන්නේ මේ තියෙන ඉල් කැලි තුනක්. අන්න ඒ ඉල් කැලි තුන ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ යටින් එන ඔප්ෂන්ස් තුනක්. ඒ ඔප්ෂන්ස් තුනෙන් settings and privacy කියන එක උඩ ටච් කරන්න. ඒ settings and privacy කියන එක උඩ ටච් කරාට පස්සේ නැවත ඔප්ෂන්ස් ටිකක් ලෝඩ් වෙලා එනවා. එතනින් ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා activity center කියලා මේ තියෙන්නේ. අන්න ඒක උඩ ටච් කරන්න. ඊට පස්සේ activity center කියන එක උඩ ටච් කරාට පස්සේ තවත් ඔප්ෂන්ස් ටිකක් එනවා. මේ screen recorder එකට යන හින්දා මගේ ෆෝන් එක ටිකක් ස්ලෝ වෙලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මේ ආපු ඔප්ෂන්ස් වලින් ඔයා උඩින්ම තියෙනවා watch history කියලා මේ මම කොටු කරලා වට පෙන්නන්නේ. අන්න ඒක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයා බලපු වීඩියෝස් වල history එක මේ තියෙන්නේ. ඔයාගේ අතින් අහම්බෙන් වැරදිලා හරි ප්ලේ වෙච්ච වීඩියෝස් වල history එක මෙතන පෙන්නනවා. ඔයාට ඊට පස්සේ කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකක් උඩ ටච් කරලා ඔයාට ඒ කැමති වීඩියෝ එක බලන්න පුළුවන්. ඒ වගේම තවත් වැදගත් දෙයක් ඔයාට කියන්නද? ඔයාට හිතෙනවා නම් මේ වීඩියෝස් වලින් එකක් ඔයාගේ history එකෙන් අයින් කරන්න ඕන කියලා. එහෙම නැත්නම් කීපයක් හරි. එතකොට ඔයාට කරන්න තියෙන්නේ මේ එක වීඩියෝ එකක් උඩ ඔය ඇඟිල්ල තියාගෙන ඉන්න. මම දැනට ඔයාලට පෙන්නන්නම් මෙන්න මෙතන මේ තියෙනවා නිකන් බ්ලර් වෙලා වගේ වීඩියෝ එකක්. මේ තියෙන්නේ මගේ ස්ක්‍රීන් එකේ දැන් වම් අත පැත්තේ කෙළවරේම පෙන්නන්නේ බ්ලර් වෙච්ච වීඩියෝ එකක් වගේ එකක්. අන්න ඒක උඩ මම ඇඟිල්ල තියාගෙන ඉන්නවා. එතකොට මෙනු එකක් එනවා. ඒකේ උඩින්ම තියෙනවා delete කියලා. අන්න ඒක ටච් කරගන්න. එතකොට ඒ වීඩියෝ එක අයින් වෙලා යනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. දැක්කද? අන්න එහෙමයි. ඔයා TikTok එකේ watch history එක බලන්නේ. ඒ වගේම history එකට ගිහිල්ලා ඒකේ තියෙන ඔයාට ඕන වීඩියෝස් ඔයා අයින් කරලා දාන්නෙත් එහෙමයි. ඉතින් එහෙමනම් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දෙන්න අමතක කරන්න එපා. ඒ වගේම දන්න අයටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයාගෙන් බොහොම කාරුණිකව ඉල්ලනවා. ආදරෙන් ඉල්ලනවා channel එක subscribe කරලා තියාගන්න. ඔයාට ඉදිරියේදීත් මම මේ වගේ නොඑක් විදි tips අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. එහෙමනම් ගිහින් එන්නම්. සුබ දවසක්. ජය වේවා ඔයාට.